අද ඔයගොල්ලන්ට මං කියන්න යන්නේ පට්ට ගැජට් එකක් තියෙන ග්‍රයින්ඩරයක්. මේ තියෙන්නේ ග්‍රයින්ඩරේ. මේ ග්‍රයින්ඩරේ ඔය කෑල්ල, මේ ග්‍රයින්ඩරේ මේ කෑල්ල හරියට මේක ඇතුලේ තියෙනවා මේ බෝලයක්. බෝල දෙකක් තියෙනවා මේක ඇතුලේ. මේ බෝල දෙක බෝල දෙකක්. මේක මෙතන තියෙනවා මේකට මේ ක්ලච් ප්ලේට් දෙකක්. මේ වීල් එක යට පැත්තෙන් එකයි උඩ පැත්තෙන් එකයි. මේ තියෙන්නේ මේ ක්ලච් ප්ලේට් දෙක. අනිත් එක මේ ග්‍රයින්ඩරේට තියෙනවා බ්‍රේක් එකක්. මේ තියෙන්නේ බ්‍රේක් පෑඩ් එක. මේ තියෙන්නේ ඇතුලේ. මේ ග්‍රයින්ඩරේ. මේ ග්‍රයින්ඩරේ ගලවලා තියෙන්නේ දැන්. මේ තියෙන්නේ මේ බ්‍රේක් එක මෙතන තියෙන්නේ මේ. මේ බ්‍රේක් ලයිනර් එක මේ. බ්‍රේක් ලයිනර් එක. මේ තියෙන්නේ මේ තියෙන්නේ ෆාස්ට් බ්‍රේක්. මේක ටකස් ගාලා අත ස්විච් එක අත අරපු ගමන් මේ ඔටෝමැටිකලි මේක බ්‍රේක් වෙනවා. මේ ස්විච් එක දාපු ගමන් මේ තියෙන්නේ මේ ස්විච් එක දාපු ගමන් මේ කෑල්ල තියෙනවනේ මෙතන. මේ තියෙන්නේ මේ කෑල්ල මේ ස්විච් එකටත් එක්ක සෙට් වෙලා තියෙන්නේ. ස්විච් එක ඔන් කරපු ගමන් මේ කෑල්ල තල්ලු වෙනවා උඩට. මේ කෑල්ලත් එක්ක තමයි තල්ලු වෙන්නේ මෙහෙම. එතකොට තමයි මේ බ්‍රේක් එක රිලීස් වෙන්නේ. ආය මේකේ මේ තියෙනවා මේ ටැකෝමීටර් එක. මේ තියෙන්නේ ටෙකෝ සර්කිට් එක. මේක පවර් එක ආපු ගමන් මේක පෙන්නනවා මෙතන. මේක දැන් ස්විච් එක මේ ස්විච් එක දාන්න නැතුව මේ කරකන්න බෑ මේ. ස්විච් එක මං ප්‍රෙස් කරනවා. ඒක කරකන්න පුළුවන් නේ. දැක්කා. දැන් බ්‍රේක් රිලීස් වෙලා තියෙනවා. දැන් තිබ්බොත් කරකන්න බෑ. බ්‍රේක් වෙලා තියෙන්නේ. මේ ස්විච් එක අනිවාර්යයෙන්ම ප්‍රෙස් කරන්න ඕනේ මේ කරකෙ. මේ දැන් කරකෙනවා. මේ මේකේ මේ තියෙන මේ ටෙකෝ එකේ මේ මැග්නට් එක මේ තියෙන්නේ. මේ තියෙන මැග්නට් එක. මේ තියෙන ටෙකෝ එකේ සර්කිට් එක මෙතන තියෙන්නේ. මේ සර්කිට් එක.